හායි යාළුවනේ, මේ වීඩියෝ එකෙන් රැකියා අවස්ථා 30ක් ගෙන ආවා. ඔයාලට මොකක් හරි එකක් දැන් try එකක් දීලා බලන්න. අපගේ සබන් කර්මාන්ත ශාලාවේ පැකිං අංශය සඳහා සේවක සේවිකාවන් බඳවා ගැනේ. භාණ්ඩ බෙදා හැරීමේ ආයතනයකට ගිණුම් කටයුතු සඳහා පුහුණු නුපුහුණු ලිපිකාරිකයන් අවශ්‍ය කර ඇත. සංචාරක හෝටල් රෙස්ටෝරන්ට් සඳහා සේවක සේවිකාවන් ඉක්මනින් බඳවා ගැනේ. රැකියාව මත 85,000ට වඩා වැඩි වැටුපක්. පන්නල පිහිටි ප්‍රධාන පෙළේ ආහාර නිෂ්පාදන ආයතනයක් සඳහා සේවක සේවිකාවන් බඳවා ගනු ලැබේ. 50,000ත් 65,000ත් 60,000ත් අතර වැටුපක්. පේස්ට්‍රි සහ බේකරි ආයතනය සඳහා වයස අවුරුදු 17ත් 35ත් අතර පිරිමි ළමුන් අවශ්‍යයි. අලෙවි සහායක, කැෂියර්, ගබඩා සහායක, සුපර්වයිසර්වරුන් අවශ්‍යයි. පැමිණ තුලින්ම සේවය නිලධාරීන් කතා කරලා බලන්න. මාර්ග සංවර්ධන ව්‍යාපෘතියක් සඳහා අත්උදව්කරුවන් සහ පැලැස්තුම්කරුවන් බඳවා ගනු ලැබේ. නවතැන් නොමිලේ ආහාර සහන මිලට. කෙරවලපිටියේ ප්‍රසිද්ධ ආයතනයක ඇසුරුම් අංශ සඳහා සේවක සේවිකාවන් අවශ්‍ය කර තිබේ. වතුලපිටිය කාර්යාලයක සේවය කිරීම සඳහා පිරිමි ළමුන් සඳහා ඇබ්බැර්තුව ඇත. නිෂ්පාදන අංශ හා ඇසුරුම් අංශ සඳහා රැකියා අවස්ථා. ඇසුරුම් අංශ සඳහා බඳවා ගැනීම ඇරැඹුණි. ඉහළ වැටුප්, අතිගල දීමන, වාර්ෂික බෝනස්. වයස අවුරුදු 18ත් 45ත් අතර ගැහැණු පිරිමි. නවතැන් ආහාර නවතැන් සමගි. නිෂ්පාදන කර්මාන්ත ශාලාවක් සඳහා නිෂ්පාදන සුපර්වයිසර්වරුන් බඳවා ගැනේ. රැකියා ඇබ්බැර්තු කැලණිය ප්‍රධාන පෙළ රෙස්ටෝරන්ට් එකක් සඳහා පුහුණු නුපුහුණු සේවක සේවිකාවන් බඳවා ගනු ලැබේ. බියගම කඩුවෙල මානව සම්පත් අංශයට සුපරීක්ෂක මහත්මියන් බඳවා ගැනේ. වයස අවුරුදු 20ට වැඩි ඕ ලෙවල් හා ඒ ලෙවල් පෙනී සිටි කාන්තාවක් අවශ්‍යයි කියලා දාලා කතා කරලා බලන්න. දිනක වැටුප 2100ක් කෑම ප්‍රවාහන නොමිලේ. සති වැටුප් පූගොඩ ඇඟුරු කර්මාන්ත ශාලාවකට පිරිමි සේවකයන් අවශ්‍යයි කියලා දාලා තියෙනවා කතා කරලා බලන්න. වෙළඳාම් කිරීමට කැමැති අය අපගේ වෙළඳසල් ආයතනයට අවශ්‍ය කර ඇත. කර්මාන්ත ශාලාවක් සඳහා කැපවීමෙන් වැඩ කළ හැකි සුපර්වයිසර්වරයෙකු අවශ්‍යයි කියලා දාලා තියෙනවා කතා කරලා බලන්න. නිවෙස්වල නැවතී දරුවන් බලා ගැනීමට නැනීවරයන් අවශ්‍යයි කියලා දාලා තියෙනවා කතා කරලා බලන්න. රැකියා ඇබ්බැර්තු දුලංගම කිරිබත්ගොඩ ප්‍රධාන පෙළේ බේකරි කෑම නිෂ්පාදන ආයතනයක් සඳහා පුහුණු නොපුහුණු කැෂියර් හෙල්පර් සේවක සේවිකාවන් බඳවා ගනු ලැබේ. ගබඩා පාලකයෙකු අවශ්‍යයි වයස අවුරුදු 45ට අඩු. බොරලැස්ගමුව අවට පදිංචි අය පමණක් අමතන්න කියලා දාලා තියෙනවා. කතා කරලා බලන්න. රසවත් රස කැවිලි නිෂ්පාදන ව්‍යාපාරයක් සඳහා අලෙවි නියෝජිතවරයන් ඉක්මනින් අවශ්‍යයි කියලා දාලා තියෙනවා. නම්බර දෙනවා කතා කරලා බලන්න. වෙහිකල් මොඩිෆිකේෂන් ආයතනයකට වයස අවුරුදු 20ත් 30ත් අතර කුරුණෑගල අවට සේවකයන් අවශ්‍යයි. හච් සිම් පාවිච්චි කරන අයට පැය 6ක් ෆ්‍රී ඩේටා ගන්න පුළුවන් ක්‍රමයක් තියෙනවා. කැමති අය ෆොටෝ ටික තියෙන විදිහට කරගෙන යන්න.